රස මාරු මාරු මේකයි මගේ ආසාව. පිසු සල්ලි අත ගන්න මේකයි මගේ රස්සාව. කල්ලි පිටින් හොඳ රඟපාන භාෂාව. අම්බන්දොරම දන්නවලු මම දුන්නු සංඥාව. වැල්ලට බැස මාරු මාරු මේකයි මගේ ආසාව. පිසු සල්ලි අත ගන්න මේකයි මගේ රස්සාව. කල්ලි පිටින් හොඳ රඟපාන භාෂාව. අම්බන්දොරම දන්නවලු මම දුන්නු සංඥාව. ගමක් තමා මේක පිළිගන්නේ අපි සාගරෙන්. දිනක් ඇවිල්ලා ගියා දුමක් පා වෙනවා යා වෙමින්. තැනක් තමා මේක වටපිටාව වැහිලා සාගරෙන්. සාමයෙන් හැමදාම බෝඩරේට ආදරෙන්. කැරකෙන්නේ පිටනේ ලංකාව මාර භීෂණේ. කල්ලි මගෙන් බැහැලා ඉන්නේ හන්දි ගානේ මීටරෙන්. දෙවියෝ දීපු යන්තරේ තොපි ඉල්ලන් බලපු පත්තරේ. මේ කලබල නැති බෝඩරේ කොල්ල බැහැලා ඉන්නේ මීටරේ. මේ බෝඩරේ කාගේ කවුද මල්ලි මන් නොදන්න චණ්ඩි. උඹලා අපිව දැක්ක ගමන් ආවේ බල්ටි ගහන් ගැන්සි. උඹලා කල්ලි පිටින් ඇදලා ගන්න විකාර වෙයි මල්ලි. නළුව දැනුයි බැස්ස රඟ පාන්න පලයන් තොපි පන්තේ. ඔය දෙකට ගහින චක්කරේ මම දැක්ක ළඟදි පත්තරේ. මොකද්ද ඔය විස්තරේ උඹේ පවුල දාපු යන්තරේ. මම ජප කරේ නෑ මන්තරේ මගේ කාලය දේ විස්තරේ. මේ අම්බන්තොට බෝඩරේ දුම් වලලු යන්නේ කළුවරේ. වැල්ලට බැස්සොත් මාරු මාරු මේකයි මගේ ආසාව. පිරු සල්ලි අත ගන්න මේකයි මගේ රස්සාව. කල්ලි පිටින් හොඳට රඟපාන භාෂාව. හම්බන්තොටම දන්නවඩෝ මාව දුන්නු සංඥාව. වැල්ලට බැස්සොත් මාරු මාරු මේකයි මගේ ආසාව. පිරු සල්ලි අත ගන්න මේකයි මගේ රස්සාව. කල්ලි පිටින් හොඳට රඟපාන භාෂාව. හම්බන්තොටම දන්නවඩෝ මාව දුන්නු සංඥාව. සැප වැඩි නිසා උඹ ඇද්දේ කුඩ රස නිසා. ගෙදර බඩු සින වුණා ආතල් එක වැඩි නිසා. සමාජයම හිනා වුණා ඔය මත නිසා. වල කපා ගනි යකෝ උඹේ කාලේ ලං වුණා. ප්‍රතිපත්තිකෝ උඹේ හිත ඇතුලේ ලියවිලා. ඉරි කඩ කෑලි ඇන්දේ උඹ වැල්ලේ තනි වෙලා. මහ මග මැරිලා යන්නේ බල්ල වගේ කුණු වෙලා. නවත්තපන් ගොල්ලෝ අපි ඊයන් කොළ විසි කරා. කොළඹ නගරෙන් පස්සේ මේක තමයි හොඳම නගරේ. හන්දි හන්දි ගානේ තමයි රස්තියාදු කොල්ලෝ බැස්සේ. දුකට සැපට ළඟින් ඉන්න මහ මුහුදට රැල්ල වාගේ. ඉපදුණු ශ්‍රී ලංක බිම නම් මට නම් මුතු මැණික් වාගේ. සාමේ සතුටේ ඉන්නේ අපි නම් කළු ගලක් වාගේ. හෙවණැලි අතර දුව මතකයි මට නම් මහ මෙරක් වාගේ. පුංචි කොළඹ ඉපදුනේ මේ කර ලොකු පිනක් මාගේ. දකුණේ තමයි හිටියේ හොඳම රජ්ජුරුවෝ පරණ කාලේ. බැස මාරු මාරු මේකයි මගේ ආසාව. පිසු සල්ලි අත ගන්න මේකයි මගේ රස්සාව. කල්ලි පිටින් හොඳ රඟපාන භාෂාව. අම්බන්දොරම දන්නවඩෝ මමද දුන්නු සංඥාව. වැල්ලට බැස්ස මාරු මාරු මේකයි මගේ ආසාව. පිරු සල්ලි අත ගන්න මේකයි මගේ රස්සාව. කල්ලි පිටින් හොඳ රඟපාන භාෂාව. අම්බන්දොරම දන්නවඩෝ මාව දුන්නු සංඥාව.